එක්සෑම් YouTube channel එකත් එක්ක එකතු වෙලින් යාළුවෝ හැමෝම අදත් ආදරෙන් පිළිගන්නවා channel එකට. අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ වාහන ආනයනයේදී ඔබ ආනයනය කරන වාහනයට කොහොමද tax එක calculate වෙන්නේ? එතකොට මේ yen rate එකත් එක්ක කොහොමද මේ tax එක වෙනස් වීම සිද්ධ වෙන්නේ? එතකොට ඔයා වාහනේ අද ආනයනය කරොත් තව මාස එකමාරකින් දෙකකින් වාහනේ ලංකාවට එනකොට මේ tax එක මොන වගේ වෙනස් වීමක් සිද්ධ වෙලා තියෙන්න පුළුවන්ද කියන එක බලාගන්නේ කොහොමද කියන එක සම්බන්ධව. ඉතින් වීඩියෝ එක ඉවර වෙනකන් රැඳී ඉන්න කියලා ආරාධනා කරනවා. මොකද මේ ටැක්ස් කම්පොනන්ට්ස් මොනවාද ඇඩ් වෙන්නේ, ඒ වගේ වෙනස්කම් කොහොමද සිද්ධ වෙන්නේ කියන එක ගැන අපි සවිස්තරාත්මකව මේ වීඩියෝ එකෙන් කතා කරමු. ඉතින් වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු වෙමු. ඊට කලින් චූටි ඉල්ලීමක් තියෙනවා. ඒ තමයි channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා එකතු වෙන්න. එතකොට ඔයාලට මේ වගේ වාහන ආනයනය සම්බන්ධ ගැටලු සහ ඒ වගේම අලුතෙන් එන වාහන ගැන reviews ඔයාලට මේ channel එකෙන් බලා ගන්න හැකියාව තියෙනවා. ඒ වගේම මම දන්නවා මේ channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ගොඩක් අය ඉන්නවා කාලයක් තිස්සේ. ඉතින් ඒගොල්ලන්ට ඉල්ලීමක් කරනවා වීඩියෝ එකට like එකක් දාන්න, share කරන්න. එතකොට තමයි ඔයාලා වගේ මේ වාහන ගැන හොයන, වාහන ආනයනය කරන්න බලන අයට මේ වීඩියෝ එක suggest වෙන්නේ. ඉතින් ඒ ඉල්ලීමත් එක්ක අපි වීඩියෝ එකට ඉක්මනින්ම යමු. ඉතින් මම මෙතන මේ කැල්කුලේෂන් එකක් දැනට කරලා තියෙනවා. නමුත් බය වෙන්න එපා. මම මුලින් ඉඳන් මේක කරන විදිහ ඔයාලට පැහැදිලිව අද කියලා දෙනවා. ඉතින් මම මෙතන මේ කැල්කුලේෂන් එක කරලා තියෙන්නේ ඇත්තටම Toyota Yaris රථයකට 1000cc. ඉතින් මුලින්ම ඔයගොල්ලෝ දැනගන්න ඕන අගයන් කීපයක් තියෙනවා. මේ ටික ගැන අපි මුලින්ම කතා කරමු. ඊට පස්සේ අපි කැල්කුලේෂන් එකට යමු වෙමු. ඒතර ඔයාලා වාහනේ ටැක්ස් එක කැල්කුලේට් කරගන්න කලින් දැනගන්න ඕන දේවල් ටික තමයි වාහනේ CIF අගය, ඊට පස්සේ මේ වාහනේ පෙට්‍රල් එකක්ද එහෙම නැත්නම් හයිබ්‍රිඩ් එකක්ද කියන එක ගැන දැනගන්න ඕන. ඒ වගේම වාහනේ CC අගය, CC ධාරිතාවය දැනගන්න ඕන. ආය අපි ප්‍රෙඩික්ට් කරන ජපනීස් yen rate එක එහෙම නැත්නම් අපි අද වැලියු එකට කැල්කුලේට් කරනවා නම් එතකොට අද තියෙන ජපනීස් yen rate එක අපි දැනගත්තා නම් ප්‍රමාණවත් මේ කැල්කුලේෂන් එක කරන්න. එතකොට මේ CIF කියන්නේ මොකක්ද කියලා දන්නේ නැති කෙනෙක් ඉන්නවනේ. එතකොට මේ CIF එක කියන්නේ ඇත්තටම වාහනේ cost එකයි insurance charges and freight charges කියන ටික එකතු කරාම වාහන ආනයන කරුවා ඔබට ලබා දෙන CIF value එක තමයි මේ CIF එක වෙන්නේ. ඊට පස්සේ type එක ගැන මම හිතනවා හැමෝම දන්නවා ඇති කියලා. petrol ද hybrid ද කියලා කොහොමද වාහනේ හොයාගන්නේ කියලා. ඊට පස්සේ CC අගයත් ඔබ දන්නවා. වාහනේ සිලෙක්ට් කරගද්දි මේක තමයි වාහනේ CC අගය කියලා. ඉතින් yen rate එක ඔයාලට ඉන්ටර්නෙට් එකෙන් බලා ගන්නත් පුළුවන්. නැත්නම් සෙන්ට්‍රල් බැංක් එකේ පබ්ලිෂ් කරන රිපෝට්ස් වලිමුත් අපිට මේ yen rates බලා ගන්න පුළුවන්. එතකොට usually ලංකාවට වාහනයක් එනකොට ඒ සතියට තමයි define වෙන්නේ මේ සතියේ rate එක මෙහෙමයි කියලා. එතකොට එතනින් ඔයාලට අදහසක් ගන්න පුළුවන් yen rate එක මොකද්ද ඔයාගේ tax එකට calculate වෙන්නේ කියන එක සම්බන්ධව. ඉතින් මේ දවස්වල යන rate එකත් එක්ක මම නිකන් සාමාන්‍ය ඇවරේජ් අගයක් එහෙම නැත්නම් චුට්ටක් ඇවරේජ් එක රුඩින් අගයක් අරන් තියනවා මෙතන 2.1 කියලා. නමුත් මේක වෙනස් වෙන්න පුළුවන් එහෙට මෙහෙට. අපි ඒක වෙනස් වෙනකොට වෙනස් වෙන විදිහත් බලමු පොඩ්ඩක්. නමුත් ඔය ටික තමයි මුලින්ම දැනගන්න අවශ්‍ය වෙන්නේ. ඉතින් අපි ටැක්ස් පැත්තට යමු වුණොත් මෙතන ඔයාලට පේනවා ටැක්ස් කම්පොනන්ට්ස් ගොඩක් තියෙනවා නේද? ඉතින් මේ ටැක්ස් එක මෙහෙම තිබුණාට අපිට සරලව කතා කරන්න පුළුවන්. එතකොට මේ CID එක එහෙම නැත්නම් custom import duty එක වෙන්නේ ඔයාලගේ CIF value එකෙන් 120ක්. ඊට පස්සේ surcharge එක. එහෙම නැත්නම් මෙතනදී අපි මේක calculate කරගන්න පුළුවන් අපට CID value එක තියෙනවානේ. ඒතර CID value එකෙන් 150ක්. හරි. අපි තව ටිකක් පැහැදිලි කරගමු මේක. මම මේක copy කරලා ගන්න මේ values ටික මේ විදිහට. ඊට පස්සේ අපි මුලින් ඉඳන් කැල්කියුලේට් කරගෙන යමු. එතකොට ඔයාලට හොඳ අදහසක් ගන්න පුළුවන් කියලා හිතනවා මම. එතකොට CID එක අපි කැල්කියුලේට් කරන්න ඕන. මුලින්ම අපි මේ දැන් මෙතන yen අගයනේ තියෙන්නේ. CIF එක yen එකෙන් තියෙන්නේ. එතකොට yen අගය රුපියල් වලට කන්වර්ට් කරගන්න මම කරන්න ඕන මගේ CIF value එක මම වැඩි කරන්න ඕන ජපනීස් yen rate එකෙන්. එතකොට එනවා මට රුපියල් වලින් CIF එක කීයද කියලා. හරි. එතකොට ඒක තමයි මම මෙතනත් මේ කැල්කියුලේට් කරලා දාලා තියෙන්නේ. රුපියල් ලක්ෂ 28යි ගාණක් එතන ඇවිල්ලා තියෙනවා. ඉතින් මෙන්න මේ වැලියු එකට තමයි 120ක බදු මුදලක් අය කරන්නේ. ඒකට කැල්කියුලේට් කරොත් ඔයාලට පේනවා මෙතන 5,65,215යි කියලා ආව මට ඒකනේ. ටිකක් මෙතන delete කරන්න දැනට. right. ඊට පස්සේ දැන් surcharge එක වෙන්නේ
ඔයාට වදින CID එක තියෙනවානේ. එතකොට CID එකෙන් 150ක් තමයි සර්චාර්ජ් එක වෙන්නේ. එතකොට ඔයාට මේ කැල්කියුලේට් කරගත්ත CID වැලියු එක වැඩි කරා නම් හරි 150. එතකොට ඔයාට ඇවිල්ලා තියෙනවා මෙතන ඔයාගේ සර්චාර්ජ් එක. එතකොට මෙන්න මේ දෙක එකටම කැල්කියුලේට් කරන්න පුළුවන් ඇත්තටම. එතකොට සිම්ප්ලි කරන්න තියෙන ඔයාලට CIF එක වැඩි කරා නම් හරි 130. එතකොට එහෙම කැල්කියුලේට් කරන්න පුළුවන්. ඉතින් මම මේක අර හරියටම බ්‍රේක් ඩවුන් එක ඔයාලට දෙන්න ඕන නිසා වෙන වෙනම කැල්කියුලේට් කරා. නමුත් එකට මේ දෙක කැල්කියුලේට් කරගන්න පුළුවන්. ඒ තමයි CIF එක 130න් වැඩි කරලා. හරි. ඊට පස්සේ XID එක. මේක තමයි ටිකක් සැරට වදින බද්ද. මෙතන වෙන්නේ ඇත්තටම අර වාහනේ CC අගය මත අය වෙන බද්ද තමයි මේ XID එකෙන් කැල්කියුලේට් කරගන්නේ. මෙතනදි වෙන්නේ වාහනේ excise duty එක තමයි අපි කැල්කියුලේට් කරන්නේ. එතකොට මෙතන පොඩ්ඩක් පොඩි ගණිතයේ අමාරු ගතියක් තියෙනවා. මොකද අර එක එක වාහන වලට අය වෙන CC අගය මත අය වෙන බද්ද වෙනස් වෙනවා. ඉතින් ඒ නිසා පොඩි පටලැවීමක් තියෙනවා. නමුත් ලොකු පැටලවීමක් නැති වෙන්න මම මෙතන ඔයගොල්ලන්ට පොඩි chart එකක් පෙන්නලා තියෙනවා. මේකෙන් බලා ගන්න පුළුවන් කොහොමද ඒක හොයාගන්නේ කියලා. ඉතින් අපි ගත්තොත් දැන් අපි මෙතන කතා කර කර හිටියේ යාරිස් රථය. එතකොට ඒක පෙට්‍රල් රථයක් 1000cc. එතකොට අපි බැලුවොත් මේ පෙට්‍රල් 1000 එතකොට මේ 0 ඉඳලා 1000 වෙනකන් රථවලට අය වෙන්නේ cc එකකට රුපියල් 2450යි. ඉතින් අපිට XID එක කැල්කියුලේට් කරගන්න පුළුවන් මෙතන පහසුවෙන්ම. ඒ තමයි ඔයාගේ වාහනේ cc අගය වැඩි කරා නම් හරි රුපියල් 2450යි නේ. 2450යි. එතකොට ඔයාලට පේනවා මෙතන රුපියල් 24,50,000ක අගයක් අපිට excise duty එක විදිහට ගෙවන්න සිද්ධ වෙනවා. ඊට පස්සේ මේ VAT එක කැල්කියුලේට් කරද්දි ගොඩක් අය වරද්ද ගන්නවා. මොකද VAT එක අර මේ CIF එකෙන් 118ක් කියලා හිතනවා. එක එක විදිහට හිතනවා. නමුත් අපි කතා කරමු කොහොමද හරියට මේ VAT එක කැල්කියුලේට් කරගන්න කියලා. අතට VAT එක කැල්කියුලේට් කරද්දි අපිට කම්පොනන්ට්ස් කීපයක් ගන්න වෙනවා. එකක් තමයි ඔයාට මුලින්ම ගන්න වෙනවා ඔයාලගේ CIF වැලියු එකෙන් 100%ක්. හරි? එතකොට CIF වැලියු එක අපි රුපියල් වලින් තියෙන එක ගමු. එතකොට රුපියල් වලින් තියෙන CIF වැලියු එකෙන් 100%ක් ගන්න වෙනවා. හරි? 100%ක් මේ විදිහට ගන්න වෙනවා. ඊට පස්සේ ඕකට එකතු කරන්න ඕන ඔයගොල්ලෝ ඔයාලා මෙතන මේ අනිත් කැල්කියුලේට් කරගත්ත බදු මුදල් ටික ඔක්කොම. හරි? එතකොට මම ඒ ටිකත් මෙතන එකතු කරගන්න සම් එකක් දාන්න මම මේ Excel එක යූස් කරන නිසා කැල්කියුලේටර් එකක් වුණත් කිසිම ගැටලුවක් නැහැ. ඔයාලා කරන්න ඕන CIF වැලියු එකෙන් 100%ක් ගන්න. ඊට පස්සේ අනිත් කැල්කියුලේට් කරගත්ත බදු මුදල් ටික ඔක්කොම මේකට එකතු කරන්න. හරි? එතකොට මෙන්න මේ එන අගය තියෙනවානේ. එතකොට මෙන්න මේ එන ටෝටල් එකෙන් ඔයගොල්ලෝ 110ක්. ඒ කියන්නේ මේ ටික ඔක්කොම එකතු කරලා ඒකෙන් 118ක් කැල්කියුලේට් කරගත්තා නම් හරි VAT එක විදිහට. හරි? ඔන්න ඔහොම. දැන් ඔයාලට පේනවා අපිට මේ කලින් ආපු වගේම ආවා. ඒතර ආපහු පාරක් මම කියන්නම් මේක පැටලෙනවා නම් ඔයාලා CIF වැලියු එකේ රුපියල් වගේ. එහෙම නැත්නම් මේ CIF yen rate එකෙන් දීපු CIF එක වැඩි කරන්න Japanese yen rate එකෙන් අද තියෙන. හරි නැත්නම් ඔයාලා predict කරන rate එකෙන් ඒකට එකතු කරගන්න මේ අපි කලින් කතා කරපු tax component ටික ඔක්කොම. ඊට පස්සේ ඒ එකතුව මුළු එකතුව වැඩි කරන්න 118න්. එතකොට ඔයාට එනවා VAT එක කීයද කියලා. හරි? එතකොට ඒක මේ විදිහට කැල්කියුලේට් කරන් තියෙනවා. එතකොට මේ වෙල් එක එහෙම නැත්නම් vehicle entitlement levy කියලා අපි කියන මේක හැම වාහනයකටම අපිට 15000ක් ගෙවන්න සිද්ධ වෙනවා. ඒක ඇඩ් කරගමු. ඊට පස්සේ මේ luxury tax එක LXT එක. එතකොට luxury tax එක අපිට මේ පොඩි වාහන වලට වදින්නේ නැහැ. කියන්නේ හරියටම කිව්වොත් මෙතන hybrid රථ නම් CIF එකේ LKR වැලියු එක 55ට වැඩි වෙනවා නම් විතරයි ඔයගොල්ලන්ට luxury tax එක ගෙවන්න සිද්ධ වෙන්නේ. එහෙම නැත්නම් පෙට්‍රල් රථයක් නම් එතකොට ඒක 50ට වැඩි නම් විතරයි luxury tax එක ගෙවන්න සිද්ධ වෙන්නේ. ඉතින් මේ නිසා මෙතන දැන් මේ අපි සිලෙක්ට් කරපු යාරිස් රථය එහෙම වාහනයක් නෙවෙයි. ඉතින් මේක අපිට CIF එක රුපියල් 28ක් වගේ මුදලක් තමයි වෙලා තියෙන්නේ. ඒ නිසා මේක අපිට luxury tax එකක් අපිට ආයෙ වෙන්නේ නැහැ. ඉතින් ඔන්න ඔය විදිහට අපිට
මේක හදාගන්න පුළුවන්කම හම්බුණා යාරිස් රථයකට. ඉතින් ඔයාලට පේනවා මෙතන එතකොට අපි මේ ටික ටෝටල් කරගත්තොත් එහෙම ටෝටල් ඩියුටි එක යාරිස් රථයකට ඊෙන් රේට් එක 2.1ක් වෙද්දි ලක්ෂ 44යි 65000ක් 66000ක් වගේ මුදලක් ටෝටල් ඩියුටි එක විදිහට කැල්කුලේට් වෙලා තියෙනවා. ඉතින් අපි හිතමුකෝ නිකන් මොකක් හරි අසාමාන්‍ය දෙයක් වෙලා මේ යෙන් රේට් එක 2.2ට ගියා කියලා. එහෙනම් අපි මෙතන මේක දාගත්තොත් ඔයාලට පේනවා වෙනස් වෙන විදිහ මේක. ඉතින් ඒකත් එක්ක ඔයාලට පේනවා මේ රුපියල් ලක්ෂ 45,000යි 40000ක් තමයි වෙලා තියෙන්නේ ටැක්ස් එක. ඉතින් අපි worst case තවත් එහාට කියලා 2.3 දැම්මත් මේක වෙන්නේ රුපියල් ලක්ෂ 46යි. ඒ කියන්නේ yen rate එක වෙනස් වුණාම මේ යාරිස් රථේ රුපියල් ලක්ෂ 2ක් 3ක් අපි හිතමුකෝ දෙකක් කියලා. ඒතර දෙකක් වගේ තමයි වෙනස් වීමට හැකියාව තියෙන. ඒතර මේක ලොකු වාහන වලට යනකොට ඒකේ variable වෙන්න පුළුවන් range එක වෙනස් වෙන්න පුළුවන්. හරි. අපි නමුත් realistically දැනට 2.1ක් කියලා දාගමු. හරි. ඒතර ඕක තමයි යාරිස් රථය. අපි තව රථයක් ගමු. hybrid රථයක් example එකක් විදිහට Honda Vezel එක ගමු. ඒතර Honda Vezel එකේ අපි දැනට CIF එක කියලා හිතමු. දැන් මෙහි define කරලා තියෙන සාමාන්‍යයෙන් එහෙ ජපාන් වල market value එකෙන් 85%ක් කියන එක. ඉතින් ඒකත් එක්ක අපි නිකන් roughly දාගමු yen ලක්ෂ 25යි කියලා. CIF එක Vezel රථේ. නමුත් ඇත්තටම මෙහි මාකට් එකේ අපිට මේක yen ලක්ෂ 25කට මිලදී ගන්න බෑ. එතකොට එහි අපි yen ලක්ෂ 30ක් හරි 31ක් හරි මිලදී ගත්තොත් ඒ අනුව මේ CIF value එක වෙනස් කරගන්න සිද්ධ වෙනවා. නමුත් අපි දැනට මෙහි define කරලා තියෙන value එකට මේක calculate කරලා බලමු. ඊට පස්සේ ඕනනම් අපි අනිත් value එකක් දාලා බලමු කොහොමද මේක වෙනස් වෙන්නේ කියලා. හරි. ඉතින් මම මේ අර අමතරව calculate කරලා පෙන්නපු එක දැනට delete කරන්නම්. එතකොට ඔයාලට බැලුවොත් වෙනවා මෙතන දැන් අපි yen ලක්ෂ 25ක් විදිහට CIF එක දාගෙන තියෙනවා. ඊට පස්සේ type එක මම මෙතන hybrid වලට change කරනවා. මොකද hybrid වල මේ tax per cc එක වෙනස් අගයන් තමයි තියෙන්නේ. ඒකත් අපි බලමු. ඊට පස්සේ cc එක ගත්තොත් එහෙම අපි දැන් මේ Vezel එකේ 1496ක් විදිහට තමයි මෙහි calculate වෙන්නේ cc අගය. එතකොට ඒකත් අපි දාගමු. ඉතින් ඔයාලට බැලුවම් පේනවා. එතකොට මේ values ටිකත් එක්ක අපිට සාමාන්‍යයෙන් duty එක ලක්ෂ 90ක් වගේ මුදලක් ගෙවන්න සිද්ධ වෙනවා මේ Vezel රථයට. ඉතින් මේකෙත් අර options තිබ්බොත් හරි පොඩි වෙනස්කම් වෙන්න පුළුවන්. මොකද මේ CIF value එකේ මම rough එකක් දැම්මේ. ඉතින් අපි ওই ටිකටත් ඕනනම් ඇරලා තව yen ලක්ෂ 26ක් කියලා දාමු මේක. එතකොට ඔයාලට හිතා ගන්න පුළුවන් සමනි රුපියල් ලක්ෂ 91ක් වගේ බදු මුදලක් මේ Vezel රථයකට 2025 brand new recondition රථයකට ගෙවන්න සිද්ධ වෙනවා බදු වශයෙන්. ඉතින් මේකෙදිත් calculation එක විදිහ අපි quickly කතා කරොත් එහෙනම් මේ CID එක අපි calculate කරගත්තා. CIF එකෙන් 120ක් ඒකෙන් 150ක් තමයි surcharge එක. ඒතර XID එක calculate වෙද්දී ඔයාලට දැන් තේරෙන්න ඕන වෙනස මේක CC 1500 වාහනයක්. එතකොට මේ hybrid රථ 1300 ඉඳලා 1499 වෙනකන් tax per cc එක 3450ක් වෙනවා. ඒ නිසා මේ 1496 3450න් වැඩි කරලා තමයි අපි මේ excise duty එක XID එක calculate කරගෙන තියෙන්නේ. ඉතින් මේ ටික එකතු කිරීම CIF එකේ රුපියල් අගය වැඩි කිරීම 110 කියන එකෙන් 118ක් ගත්තාම එක තමයි මේ VAT අගය ඇවිල්ලා තියෙන්නේ. ඊට පස්සේ වෙල් එක calculate වෙලා තියෙනවා. ඉතින් මේ CIF එකට අපිට දැන් Vezel රථ මිලදී ගන්න අමාරුයි. ඉතින් ඒ නිසා අපි realistic value එකක් දාලා බැලුවොත් අපි හිතමු සාමාන්‍යයෙන් yen ලක්ෂ 36ක් අපිට ගියා කියලා CIF එක විදිහට. ඉතින් මෙන්න මේ ටික දාපුවාම අපිට බලා ගන්න පුළුවන් මෙතන duty එක ලොකු ගාණක් එනවානේ. ඉතින් දැන් ඔය වගේ මිල ගණන් වලටත් Z රථය Z grade එක ගියා. නමුත් අපි දැන් ආපහු දකිනවා මේක yen ලක්ෂ 31කට වගේ ඇවිල්ලා තියෙනවා. ඉතින් අපි yen ලක්ෂ 31ක් වගේ දාගත්තොත් එහෙම
CIF එක අපි 30කට ගත්තා කියලා හිතුවොත් වාහනේ එතකොට ඉතුරු charges උත් තව අපි yen ලක්ෂයක් විතර ඇඩ් කරගත්තොත් roughly ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන tax calculate කරලා තියෙන විදිහ. ඉතින් මෙතන මේ luxury tax එක ඔයාලට පේනවා දැන් ලක්ෂ 10යි 10000ක් ඇවිල්ලා තියෙනවානේ. ඉතින් මෙතනදි වෙලා තියෙන්නේ මේ CIF එකේ LKR එක ලක්ෂ 65යි 10000ක් වෙලා තියෙනවා. ඒතකොට ඔයාලට පේනවා මේ hybrid රථවල ලක්ෂ 55ට වැඩි වෙන සෑම රුපියලකටම 100%ක ලක්ෂරි ටැක්ස් එකක් අය වෙනවා. ඒ නිසා දැන් මෙතනදි වෙලා තියෙන්නේ ඔයාලට මේ වැඩි වෙන හැම රුපියලකටම ඒ හා සමාන බදු මුදලක් ගෙවන්න සිද්ධ වෙලා තියෙනවා. ඉතින් ලක්ෂරි ටැක්ස් එක විදියට ඔයාලට පේනවා මෙතන රුපියල් දසලක්ෂ 10000ක් ටැක්ස් එක ඇඩ් වෙලා තියෙනවා. ඉතින් ඒකත් එක්ක අර අපි කලින් කැල්කියුලේට් කරපු වැලියු එකට වඩා ලක්ෂ 17ක වගේ වෙනසක් ඇවිල්ලා තියෙනවා. 17ක් 16ක් වගේ වෙනස් වෙලා තියෙනවා මේ 2.1ට කැල්කියුලේට් කරොත්. ඉතින් අපි ජෙන් රේට් එකත් වැඩි වුණා කියලා හිතුවොත් 2.2ට ඔයාලට පේනවා මෙතන මේක තවත් වැඩිවීමක් සිද්ධ වෙනවා ලක්ෂ 2ක් 3ක වගේ. ඉතින් ඔහොම තමයි මේකේ කැල්කියුලේෂන් එක අපි කරගත්තේ. ඉතින් තවත් වාහන අපි පොඩි වාහන බලන යාළුවොත් ඉන්නවා අපි මේ channel එකේ. ඉතින් අපි ඒ වාහනයකුත් සිලෙක්ට් කරගෙන බලමු කොහොමද කැල්කියුලේට් කරන්න කියලා. ඉතින් අපි එක්සැම්පල් එකක් විදිහට තව වාහනයක් සිලෙක්ට් කරගමු මෙතනින්. අපි හිතමු මෙන්න මේ වැගනාර් FZ රථයක් සිලෙක්ට් කරගමු. එතකොට මේක 660cc වාහනයක් ඔයාලට පේනවා. ඊට පස්සේ ගත්තොත් එහෙම මේකේ invoice F4B එක සඳහන් කරලා තියෙනවා. freight and insurance ඒ ටික add කරලා තියෙනවා. the total CIF එක විදිහට අපිට මෙතන සඳහනක් වෙලා තියෙන්නේ yen ලක්ෂ 11000 yen ලක්ෂ 11යි 73200ක් විදිහට. ඉතින් අපි මේක roughly ඕනනම් ගමු yen ලක්ෂ 11යි 75000ක් විදිහට. ඒකත් එක්ක කැල්කියුලේෂන් එක පොඩ්ඩක් කරලා බලමු අදහසක් ගන්න. ඉතින් yen ලක්ෂ 11යි 75000ක් විදිහට CIF එක දාගමු. එතකොට මේකේ රථය පෙට්‍රල් රථයක්. සමාන හයිබ්‍රිඩ් රථයක්. ඊට පස්සේ 660යි cc. එතකොට මේක 2.1ක් දාගත්තාම අපිට total duty එක විදිහට calculate කරගන්න පුළුවන් රුපියල් ලක්ෂ 35ක් විදිහට. ඉතින් මේ වගේ ඔයාලට ඕනම රථයක් අපි ගත්තොත් එහෙම තව මොන හරි රථයක්. එතකොට ඒක පෙට්‍රල් රථයක් නම් ඔයාලට ඒකේ CIF එක මෙතනට දැම්මා, පෙට්‍රල් එක දැම්මා, හදාගත්තා. ඉතින් මම මේ values ටික ආපහු පොඩ්ඩක් මතක් කරන්න. එතකොට ඔයාලට ලේසින් එක calculate කරගන්න පුළුවන්. ඉතින් මේ XID එක විතරයි ඕකත් එක්ක වෙනස් වෙන්නේ. එතකොට ඒ හා සමානව VAT එක වෙනස් වෙනවා. ඉතින් හයිබ්‍රිඩ් රථ 1300cc වෙනකන් ඔයාලට ටැක්ස් එක ගෙවන්න වෙන්නේ එක cc එකට 2750යි. ඊට පස්සේ 1300 ඉඳලා 1500 වෙනකන් රථවලට 3450ක් ගෙවන්න සිද්ධ වෙනවා. ඊට පස්සේ 1500 ඉඳලා 1600 වෙනකන් 4800ක් ගෙවන්න වෙනවා. ඊට පස්සේ පෙට්‍රල් රථ ගත්තොත් එහෙනම් 0 ඉඳලා 1000cc වෙනකන් රුපියල් 2450ක් ගෙවන්න වෙනවා. ඊට පස්සේ 1000 ඉඳලා 1300 වෙනකන් 3850ක් ගෙවන්න වෙනවා. ඊට පස්සේ 1300 ඉඳලා 1500 වෙනකන් 4450ක් සහ 1500 ඉඳලා 1600 වෙනකන් 5150ක් විදිහට බදු ගෙවන්න සිද්ධ වෙනවා CC එකකට. ඉතින් මම හිතනවා ඔයාලට මේ වීඩියෝ එකෙන් හොඳ අදහසක් එන්නේ නැති කියලා මේ ටැක්ස් එක හරියටම කැල්කියුලේට් කරගන්නේ කොහොමද කියන එක සම්බන්ධව. ඉතින් ඔයාලට මොනවා හරි ගැටලු තියෙනවා නම් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ සඳහන් කරන්න. මම වෙලාව තියෙන විදිහට ඔයගොල්ලන්ට රිප්ලයි කරනවා අනිවාර්යෙන්ම. ඉතින් ඔයාලට මේ වීඩියෝ එක යූස්ෆුල් වුණා කියලා හිතනවා නම් යාළුවොත් එක්ක ෂෙයා කරගන්න, වීඩියෝ එකට ලයික් එකක් කමෙන්ට් එකක් දාන්න. ඒක මාව මොටිවේට් කරනවා ඔයාලට තවත් මේ වගේ වීඩියෝස් ඉස්සරහට අරගෙන එන්න. ඉතින් එහෙනම් අපි තවත් මේ වගේම වැදගත් වීඩියෝ එකකින් ඉස්සරහදිත් හම්බෙමු. එහෙනම් ගිහිල්ලා එන්නම් හැමෝටම ජය.